ස්කොට්ලන්තය කියන නම ඇහෙත්තිම අපට මතක් වන්නේ පෞරාණික එඩින්බරෝ බලකොටු. මේ එඩින්බරෝ බලකොටුවේ ඉඳලා රජමාලිගයට යන්න කළුගල් කැටදාපු පාරක් හදලා තියෙනවා. මේක හඳුන්වන්නේ රාජකීය සැතපුම එහෙම නැත්තම් රොයල් මයිල් කියලා. මේ රාජකීය මාවත දිගේ බලකොටුවට යද්දී බලන්න ඕන දේවල් බොහෝමයක් තියෙනවා. ඒත් බලකොටුව බලන්න තියෙන හදිස්සිය නිසා බොහෝ දෙනෙක්ට මේවා මගහැරෙනවා. මේ මගහැරෙන පෞරාණික දේවල් මොනවාද? ඒහා බැදිච්ච ජනප්‍රවාද මොනවාද කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. දේව මේ දෙන්න ගමන පටන් ගත්තේ ලන්ඩන් වල තියෙන කිංස් ක්‍රොස් කියන ස්ටේෂන් එකෙන්. ග්‍රෑන්ඩ් සෙන්ට්‍රල් කියන එක්ස්ප්‍රස් ට්‍රේන් එක පැය දෙකක් විතර එක දිගටම ගමන් කරලා යෝක් කියන ස්ටේෂන් එකේ තමයි ඉස්සෙල්ලම නවත්තන්නේ. මේක හදිස්සියෙම ප්ලෑන් කරපු ට්‍රිප් එකක්. ඒකට හේතුව තමයි ලංකාවේ ඉඳලා එංගලන්තේ බලන්න ආපු චමට්ටත් ජයන්තටත් අමතක නොවන ගමනක අත්දැකීමක් ලබලා දෙන්න. එංගලන්තේ ඉන්න අපටත් කලාතුරකින් ලැබෙන අත්දැකීම තමයි එක්ස්ප්‍රස් ට්‍රේන් එකක ගමනක් යන්නේ. ඒ නිසා අපි හිතුවා මෙයාලටත් මේ අත්දැකීම ලබලා දෙන්න ඕනේ කියලා. යෝක් වල ඉඳලා ඩාර්ලින්ටන් නගරයට යන්න තව ට්‍රේන් එකක් ගන්න ඕනේ. මේකත් එක්ස්ප්‍රස් ට්‍රේන් එකක්. මේක හඳුන්වන්නේ ක්‍රොස් කන්ට්‍රි ට්‍රේන් කියලා. යෝක් වල ඉඳලා මේකට විනාඩි 20ක් යනවා ඩාර්ලින්ටන් යන්න. ලන්ඩන් ඉඳලා ඩාර්ලින්ටන් එන්න ගියේ පැය දෙකමාරක විතර කාලයක්. මේ ටිකට් එකේ වටිනාකම බ්‍රිටිෂ් පවුන්ඩ් 140ක්. මාත් වසන්ත අයියත් ඩාර්ලින්ටන් ස්ටේෂන් එකට ඇවිල්ලා හිටියේ වෙලාවටත් කලින්. ලන්ඩන් ඉඳලා කාර් එකේ ආවනම් තවත් පැය 4-5ක් මේ ගමනට එකතු වෙනවා. ඇත්තටම මේක අපිට ලැබිච්ච හොඳ ඩීල් එකක්. මේ වගේ අන්තිම මොහොතේ ගන්න ටිකට් එකක් පවුන් 300කට වඩා වැඩි වෙන්නත් පුළුවන්. කෝච්චියත් වෙලාවට මාපු හින්දා කිසිම පරක්කුවක් අපිට උනේ නැහැ. යාළුවෝ දෙන්නත් බඩගින්න හිටපු නිසා මෝටර්වේ එකයි නැතිපුණු පොඩි පාකින් ස්පොට් එකක අපි වාහනේ නවතලා විනාඩි 15ක විතර පොඩි බ්‍රේක් එකක් ගත්තා. ගෙදරින් හදාගෙන ආපු සැන්ඩ්විච් එකක් කාලා තේ එකක් බීලා අපි ඉක්මනින්ම එඩින්බරෝ බලා නැවත පිටත් වුණා. පැනපිය. ඔක්කොටම දෙන්න බෑටක්. යයියා දුර තියෙනවා යා. පොලිස් ගෑණිය කියන බබිස්සු. නෑ දාගන්න උන් දුර. පොලිස් ගෑණිය නෙමෙයි අතට. යාර බංගට ආසියෝ. මේ ගමනේදී තාමත් ලස්සන තැන් අපි දැක්කා. සැතපු 160ක් විතර අපි එක දිගට ගමන් කළා. මේක පැය 4ක විතර ඩ්‍රයිව් එකක්. අපි දන්නේම නැතුව ගමන් කරන්න තහනම් පාරකට අපේ වාහනේ අපි අතුලත් කරනවා. ඉතින් ඒක වැරද්දක් නිසා පවුන් 60ක විතර දඩේ අපේ ගෙදරටම එවනවා. දවල් 3 වෙද්දී අපිට පුළුවන් වුණා එඩින්බරෝ නගරයට ඇතුල් වෙන්න. ඉතින් මේක අපි ප්ලෑන් කරපු වෙලාවට වඩා පැය භාගයක ඉතුරුවක්.
මේක තමයි කාසල් එකට ළඟම කාපාක් එක. මේක NCP කාසල් ටෙරස් කියලා තමයි හඳුන්වන්නේ. කවදාවත් මේ කාපාක් එකේ නම් වාහනයක් අපි නවත්තන්නේ නැහැ කියලා එදා හිතාගන්න. තව ඉස්සරහදී ඒ ඇයි කියලා ඔයාට දැනගන්න පුළුවන්. වෙලාව තියෙන හින්දා කලින් ඉතුරු වෙච්ච කෑම ටිකකුත් අපි කෑවා. අපි කාර් එක පාක් කරලා බලකොටුව පැත්තට ඇවිත්තා. මේ රාජකීය සැතපුමේ ඉස්සරහට ගිහිල්ලා අපට බලන්න තියෙන්නේ මොනවද කියලා අපි මේ ඉන්ට්‍රෝ එක බලලම දැනගමු. මෙන්න මේ පඩිපෙළෙන් ගිහිල්ලත් බලකොටුව බලන්න යන්න පුළුවන්. ඒත් අපි තෝරගත්තේ මේ ග්‍රාස් මාකට් කියන පාර. මේ ග්‍රාස් මාකට් කියන පාරටත් සතවර්ෂ 16ක පමණ අතීතයක් තියෙනවා. මේක ඉතාම ජනප්‍රිය වෙළඳ මාවතක්. ඉස්සර පණ ඇති සතුන් විකුණලා තියෙනවා. ඒ වගේම තානායම්, ලැකුම්හල්, කඩසාප්පු වගේ දේවල් මෙහි තිබිලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මේ අතටත් ඒ වලින් අඩුවක් නැහැ කියලා. මේ පාර දිගේ ඉස්සරහට යද්දී මුලින්ම අපට හමු වන පෞරාණික දේ තමයි මේ නගරවැසියන් අතීතයේ වතුර ගත්ත රින්ද. මේක හඳුන්වන්නේ වෙස්ට්බෝ වෙල් හෙඩ් කියලා. වර්ෂ 1674 තමයි මේක හදලා තියෙන්නේ. මේ වලට වතුර එවලා තියෙන්නේ බලකොටුවේ අධීක්ෂණය යටතේ. ඉතින් මේ වගේ වෙල් හෙඩ්ස් ළඟට තමයි මේ නගරවැසියෝ වතුර ගන්නත් ඕපදූප කතා කරන්නත් අවිල්ලා තියෙන්නේ. වෙස්ට්බෝ කියන වීදිය එඩින්බරෝ නුවර තියෙන වර්ණවත්ම වීදියක්. මේ නගරයට එන ඕන කෙනෙක් මෙතනට ඇවිල්ලා තමන්ගේ පින්තූරයක් අනිවාර්යයෙන්ම ගන්නවා.
ඔයා මාවල් ෆිල්ම්ස් බලන එක්කෙනෙක් නම් විෂන් ගෙත් වොන්ඩර් ගෙත් ප්‍රේම ජවනිකාවක් මේ පාරේ පටිගත කරලා තියෙනවා. වික්ටෝරියා වීදිය දිගේ කෙලින්ම ගියාම පියවැටෙන්නේ ස්කොට්ලන්තයේ ජාතික පුස්තකාලය ඉස්සරහට. මේ බිල්ඩින් එක හදන්න පටන් අරන් තියෙන්නේ 1937 වර්ෂයේ. 1455 අවුරුද්දේ ඉඳලා අද දක්වා මුද්‍රණය කරපු ඉතාම දුර්ලභ ගණයේ මුල් පිටපත් මෙහි තියෙනවා කියලා කියවෙනවා. ඒ වගේම ජාත්‍යන්තර මට්ටමේ විමර්ශනය කළ හැකි පොත්පත් මිලියනයකට වඩා මේ පුස්තකාලයේ තියෙනවා. මෙතනින් ටිකක් ඉස්සරහට ගියාම අපිට රොයල් මයිල් එකට එකතු වෙන්න පුළුවන්. මේ රාජකීය සැතපුම කොටස් 4කට බෙදලා තියෙනවා. මේ පළවෙනි කොටස කාසල් හිල් කියලා තමයි හඳුන්වන්නේ. අපි බලකොටුවට යන්න කලින්ම ටිකට් 4ක් ඔන්ලයින් බුක් කරලා තිබුණේ. මේ ටිකට් එකක් පවුන් 18ක් වෙනවා. වෙලාවට කලින් ආපු හින්දා මේ බලකොටුව ඇතුලේ වැඩිපුර කාලයක් අපිට ගෙවන්න පුළුවන් වුණා. මේ එඩින්බර් කාසල් එක ඇතුළ මොනවා වගේද කියලා බලන්න ඕනේ නම් ඔයාට කරන්න තියෙන්නේ මගේ channel එක subscribe කරලා මේ bell icon එකත් click කරන්න. එතකොට මම මේ වීඩියෝ එක දාපු ගමන් ඔයාට notification එකක් එනවා අලුතෙන් වීඩියෝ එකක් දැම්මා කියලා. රාජකීය සැතපුම කොටස් 4කට බෙදලා තියෙනවා. මේ පළවෙනි කොටස කාසල් හිල් කියලා තමයි හඳුන්වන්නේ. මේ කාසල් හිල් කියන කොටසට එඩින්බරෝ බලකොටුව, රැම්සි ගාඩන් කියලා හඳුන්වන නිවාස 16කින් සමන්විත පෞද්ගලික මහල් නිවසකුත්, කැමරා ඔබ්සිකුව ලෙස හඳුන්වන අවුට්ලුක් ටවර් එකත්, ස්කොච් විස්කි එක්ස්පීරියන්ස් සහ ද විචරි කියන ආපනශාලාව මේ කොටසට අයිති වෙනවා. බලකොටුව බලලා එළියට එද්දී මුලින් අපිට දකින්න ලැබෙන්නේ මේ දකුණු පසින් තියෙන කැනන් බෝල් හවුස් එක. මේ නම ලැබිලා තියෙන්නේ එඩින්බරෝ මාලිගයට මූලලා තියෙන බිත්තියේ ඉහළ තියෙන කාලතුවක්කු බෝලයක් නිසා. මේක ජැකොබයිට් කැරැල්ල කාලේ බලකොටුවෙන් තිබ්බ වෙඩෙල්ලා ඉලක්කය වැරදිලා මේ බිත්තියේ වැදුම කියලා තමයි සඳහන් වෙන්නේ. වම් පැත්තේ වාට දකින්න පුළුවන් මේ බලකොටුවේ වෙල්කම් බෝඩ් එක. ඒක පිටිපස්සේ තියෙනවා විචස් වෙල් නමින් හඳුන්වන වෝල් ෆවුන්ටන් එකක්. 16 වෙනි සතවර්ෂයේ මායාකාරියන් 300කට වැඩි ප්‍රමාණයක් පණ පිටින් පුච්චලා තියෙන්නේ මේ අවට ප්‍රදේශය කියලා සඳහන් වෙනවා. මේ සිද්ධිය සිහිපත් කරන්න මේ වෝල් ෆවුන්ටන් එක හැදුවා කියලා තමයි පිළිගන්නේ. පුළුස්සා මරා දැමූ මායාකාරියන් ගැන එක විදිහේ කතා මේ ස්කොට්ලන්තේ තියෙනවා. ඒ වගේම මුළු යුරෝපයේම ගත්තත් වැඩිම මායාකාරයන් ප්‍රමාණයක් මරලා තියෙන්නේ මේ ස්කොට්ලන්තේ කියලා තමයි සඳහන් වෙන්නේ. ඔයා ස්කොච් විස්කි ගැන දැනගන්න නම් මෙතනට එන්න ඕන තැනක්. මෙතන කලින් තිබිලා තියෙන්නේ ප්‍රයිමරි ස්කූල් එකක්. සංචාරකයන්ට විස්කි කර්මාන්තය ප්‍රදර්ශනය කරන්න විස්කි සමාගම් 19ක් එකතු වෙලා පවුන් මිලියන 2ක දායකත්වයක් ලබා දීලා තියෙනවා.
2008 2009 වර්ෂයේ මේක අලුත් වැඩියා කරලා තියෙනවා. ඊට පස්සේ තමයි The Scotch Whisky Experience කියන නම මේකට ලබලා දීලා තියෙන්නේ. බ්‍රසීල් ජාතික විස්කි එකතු කරන්නෙකු වන ක්ලයිව් විට්ස් මහතා වසර 35ක් පුරාවටම එකතු කරපු ස්කොච් විස්කි බෝතල් 3384ක් මේ ආයතනයට විකුණලා තියෙනවා. එහි වටිනාකම ගැන නම් කිසිම සඳහනක් නැහැ. ඩියගෝ ක්ලයිව් විට්ස් කියලා හඳුන්වන මේ විස්කි එකතුව මහජන ප්‍රදර්ශනයට මේ ස්ථානයේ තියලා තියෙනවා. ඉතින් ඔයාලට ටිකට් එකක් අරගෙන මේ අත්දැකීම ලබා ගන්න පුළුවන්. බෝතල් 4000කට වඩා අති දුර්ලභ වූ විස්කි වර්ග මෙතන තියෙනවා කියලා සඳහන් වෙනවා. මේ ටුවර් එකටත් පැයක පමණ කාලයක් ගත වෙනවා. ඒ වුණාට ඒක ඔයාට ජීවිතේ කවදාවත් අමතක වෙන්නේ නැති ටුවර් එකක් වේවි කියලා මට ලොකු විශ්වාසයක් තියෙනවා. බොස්වෙල් කෝට් කියන්නේ 16 වෙනි සියවසේ ඉදිකිරීමක්. දැන් මේක හඳුන්වන්නේ The Witchery කියලා සුඛෝපභෝගී හෝටලයක් හා ආපනශාලාවක් හැටියට. මේ හෝටලේ තියෙන්නේ කාමර 9යි. ඒවා එකිනෙකට වෙනස් විදියකට සරසලා තියෙනවා කියලා සඳහන් වෙනවා. එක් රාත්‍රියක් සඳහා මේ හෝටල් කාමරයක් ගන්න පුළුවන් අඩුම මුදල හැටියට සඳහන් වෙන්නේ පවුම් 595ක මුදලක්. Outlook Tower කියලා තමයි මේක අතීතයේ හඳුන්වලා තියෙන්නේ. දැන් කැමරා ඔබ්සිකුව World of Illusions කියලා දැන් මේක හඳුන්වනවා. බොහෝ දෙනෙක් Miramaze කියලා මේකට කියනවා. මේක ඇතුලේ තියෙන්නේ optical illusions. ඒ කියන්නේ දෘෂ්ටි මායාවන්. මේකේ ටිකට් එකකුත් පවුන් 18ක් වෙනවා. මේකත් අමුතුම අත්දැකීමක් ලබා ගන්න පුළුවන් තැනක්. මේකේ මුදුනේ තියෙනවා කළුවර කාමරයක්. මේ කාමරේ ඉඳලා අදටත් මුළු නගරයේ සජීවී රිෆ්ලෙක්ෂන් එකක් ලබා ගන්න තාක්ෂණයක් මේකේ තියෙනවා. මේකට තමයි කැමරා ඔබ්සිකුවා කියලා කියන්නේ. මේක අංශක 360ක් කරකවන්න පුළුවන් කැමරාවක් වගේ රවුමක් කරකවලා මුළු නගරෙම බලන්න පුළුවන් ක්‍රමයක්. ඇවිදින මිනිස්සුන්ව පවා කුඩාවට පේනවා. අතීතයේ මේ පැරණි කැමරා තාක්ෂණය පෙන්නලා මිනිස්සුන්ගෙන් සල්ලි අරන් තියෙනවා. මේක එඩින්බරෝ නගරයේ තිබිච්ච පරණම සංචාරක ආකර්ෂණයක් හැටියට තමයි ඉතිහාසගත වෙන්නේ. මේ ටුවර් එකටත් පැයක පමණ කාලයක් ගත වෙනවා. ඉතින් මේ ටුවර් එක ඉවර වෙලා ඔයාට පුළුවන් මේ බිල්ඩින් එක උඩටම නගින්න. එතන ඉඳලා මේ නගරයම ලස්සනට බලන්න පුළුවන්. ඒ අත්දැකීමත් ලබා ගන්න කියලා මම ඔයාලට යෝජනා කරනවා.
ඇඩින්බරෝ එනවා නම් එන්න ඕන හොඳම මාසය තමයි අගෝස්තු මාසය. අගෝස්තු මාසය පුරාවටම සැනකෙළු වලින් පිරීලා තියෙනවා. ඒ කාලේ මේ පාරවල් දිගේ ගොඩක් සංදර්ශන, සින්දු, නාට්‍ය වගේ දේවල් බලන්න පුළුවන්. බලකොටුවෙත් ගොඩක් සංදර්ශන වාට බලන්න පුළුවන්. දැන් අපි රොයල් මයිල් වල දෙවනි කොටසට ඇවිල්ලා ඉන්නේ. මේ කොටස හඳුන්වන්නේ ලෝන් මාකට් කියලා. එඩින්බරෝ නගරයේ තියෙන උසම ස්ථානය හැටියට තමයි මේ ගොඩනැගිල්ල හඳුන්වලා දීලා තියෙන්නේ. වර්ෂ 1839 දී වික්ටෝරියා රෙජිනා එයාගේ පළවෙනි එඩින්බරෝ නිල සංචාරයේ මතක සටහනක් හැටියට මේකට මුල් ගල තිබ්බ කියලා සඳහන් වෙනවා. ඒ කාලේ මේ බිල්ඩින් එක හඳුන්වලා තියෙන ටිකක් දිග නමකින්. ඒක සෙන්ට් ජෝන්ස් හයිලන්ඩ් ටෝල් බූත් කර්ක් කියලා තමයි හඳුන්වලා තියෙන්නේ. ස්කොට්ලන්ත පල්ලියේ මහා සභාව රැස් වෙන්න තමයි මේ බිල්ඩින් එක ඉස්සර පාවිච්චි කරලා තියෙන්නේ. පස්සේ කාලෙක මේක සෙන්ට් ජෝන් පල්ලිය කියලාත් නම් කරලා තියෙනවා. අපි මෙහෙම ඉස්සරහට ගියාම රොයල් මයිල් 3 වෙනි කොටසේ තියෙනවා සෙන්ට් කිල්ස් කියලා පල්ලියක්. මේ පල්ලිය තියෙන නිසා කාලෙකට පස්සේ මේ ගොඩනැගිල්ල වහලා දාලා තියෙනවා. එංගලන්තේ වගේ පරණ ගොඩනැගිලි ඉදිරියට වෙන්න මේ ස්කොට්ලන්ත රජය දෙන්නේ නැහැ කියලා තමයි සඳහන් වෙන්නේ. එඩින්බරෝ නගරයේ අගෝස්තු මාසයේ පවත්වන ලෝක ප්‍රසිද්ධ එඩින්බරෝ ඉන්ටර්නැෂනල් කියන ෆෙස්ටිවල් එක. මේ ෆෙස්ටිවල් එකේ තොරතුරු මධ්‍යස්ථානයේ හැටියට මෙයාලා මේ බිල්ඩින් එක දැන් පාවිච්චි කරනවා. 1999 වර්ෂයේ ඉඳලා මේ බිල්ඩින් එක හඳුන්වන්නේ The Hub කියන නමින්. නගරවැසියෝ තමන්ගේ රෙදි හොද ගන්න ඇවිල්ලා තියෙන්නේ, ඒ වගේම රෙදි මිලදී ගන්න ඇවිල්ලා තියෙන්නේ ලෝන් මාකට් එකටම තමයි. මේ රොයල් මයිල් එකේ දිගටම ඇවිදිනකොට ඔයාට පේනවා පාර දෙපැත්තෙම තියෙනවා පොඩි උබන් මාර්ග වගේ ස්ථාන. මේවා ක්ලෝස් හා කෝට්ස් කියලා මේගොල්ලෝ නම් කරලා තියෙනවා. ඔයාලා මේවයි නැතුළට ගියොත් පරණ නගරයේ මිනිස්සු ජීවත් වෙච්ච පරණ කාලයේ තට්ටු නිවාස බලා ගන්න පුළුවන්. පාරදිගේ යද්දී ලේඩිස්ටයා ක්ලෝස් කියලා ක්ලෝස් එකක් තියෙනවා. ඒක ඇතුළේ තියෙනවා ලෝක ප්‍රසිද්ධ ලේඛක කෞතුකාගාරය. ලේඩිස්ටයා ක්ලෝස් එකට එහා පැත්තේ තියෙනවා ග්ලාස්ටන් ලෑන්ඩ් කියලා නිවසක්. මේක ජෝර්ජියන් ගෘහ නිර්මාණ ශිල්පයට අනුව තමයි හදලා තියෙන්නේ. ඒ කාලේ ධනවතුන් කොහොමද ජීවත් වුනේ කියලා බලන්න ඕනේ නම් ඔයාට පුළුවන් ටිකට් එකක් අරගෙන මේ ගොඩනැගිල්ල බලන්න. මේක ලේසියෙන්ම හඳුනා ගන්න පුළුවන් වෙන්නේ මේ කුරුල්ලගෙත් මීයගෙත් මේ සලකුණේ. ඉතින් මේ ටිකට් එකක් පවුම් 7ක් වගේ වෙනවා. මේක තියෙනවා වහල් සීලමේ ඇඳපු චිත්‍ර, පරණ ලීබඩු වගේ දේවල්. මේ ලෝන් මාකට් එකට අදාළව ලස්සන කතාවක් තියෙනවා. මේ ලෝන් මාකට් එකේ ජීවත් වෙලා තියෙනවා ඩීකන් ප්‍රෝඩි කියලා පුද්ගලයෙක්. මෙයා රස්සාවක් හැටියට කරලා තියෙන්නේ කැබිනට් හදලා විකුණපු එක. ඒ වගේම එඩින්බරෝ නගර සභාවේ සමාජිකයෙක් හැටියටත් මෙයා ඉඳලා තියෙනවා. හැබැයි මෙයාට කැත පුරුද්දක් තිබිලා තියෙනවා. ඒක තමයි රැට හොරකම යන එක. අනියම් බිරින්දෑවරුන් දෙදෙනෙක් මේ ඩීකන් ප්‍රෝඩිට ඉඳලා තියෙනවා. දරුවන් 5 දෙනෙක්. ඒ වගේම මෙයා සුරාවට හා සූදුවටත් ලොල් වෙච්ච පුද්ගලයෙක් කියලා තමයි සඳහන් වෙන්නේ. ඩීකන් බ්‍රෝඩි මෙයාගේම වියදමෙන් මෙයාව සරසුම් කරලා එල්ලුම් ගහක් හදලා තියෙනවා ටෝල් බූත් කියන හිරගෙදරට. දවසක් මේ ඩීකන් බ්‍රෝඩි ප්ලෑන් කරලා තියෙනවා රොයල් මින්ට් එකම කඩන්න. ඒ කියන්නේ රටට සල්ලි අච්චු ගන්න තැන. රොයල් මින්ට් එක කොල්ල කෑමට උත්සාහ කිරීම සම්බන්ධයෙන් වැරදිකරු වෙච්ච මෙයාව එල්ලලා මරන්න තීරණය කරලා තියෙනවා. ඉතින් මෙයාව එල්ලලා මරලා තියෙන්නේ මෙයා හදපු එල්ලිම් ගහේමයි කියලා සඳහන් වෙනවා.
ඒ වගේම ඒ එල්ලුම් ගහේ එල්ලපු පළවෙනි පුද්ගලයාත් ඩීකන් බ්‍රෝඩි කියලා තමයි සඳහන් වෙන්නේ. තව ඉස්සරහට යද්දී ටෝල් බූත් සිරගෙදර තිබුණු තැනත් බහු එල්ලල ගනු ස්ථානයක් පාරය සලකුණු කරලා තියෙනවා. අපිට ඒක බලන්න පුළුවන්. ඩීකන් බ්‍රෝඩි වෙනුවෙන් හදපු පම්ප් එක තමයි මේ. මෙතනින් පාර පැනපු ගමන් අපිට හම්බ වෙනවා ඩේවිඩ් හ්‍යුම්ගේ ප්‍රතිමාව. මේ ඩේවිඩ් හ්‍යුම් කියන්නේ ස්කොට්ලන්තයේ හිටපු දාර්ශනිකයෙක්, ඉතිහාසඥයෙක්, ආර්ථික විද්‍යාඥයෙක් හැටියට හඳුන්වනවා. මේ හ්‍යුම් ආගම හා මිත්‍යා විශ්වාස ප්‍රතික්ෂේප කිරීමට බොහෝ විට වැඩ කරලා තියෙනවා. ඒ නිසා එයාට ගොඩාක් ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. විශ්වවිද්‍යාල සිසුන් එයාලගේ අන්තිම විභාගයට කලින් ඇවිල්ලා මේ හ්‍යුම්ගේ කකුලේ ඇඟිල්ල අල්ලනවා කියලා සඳහනක් තියෙනවා. ඒක වාට හොඳටම පේනවා මේ ඇඟිල්ලේ පාට දිහා බලපුවාම. ඉතින් මේ ඇඟිල්ල අල්ලපුවාම දැනුමත් වාසනාවත් ගෙනෙන බවට ඔවුන් විශ්වාස කරනවා. මිත්‍යා දෘෂ්ටිය නැති කරන්න ගත්ත කෙනෙක්වම මේකට තෝරගත්ත එක හාස්‍යයට කරුණක්. මෙතනින් අනිත් පැත්තට පැන්නම පදික වේදිකාවේ පිත්තල තහඩු 3ක් කලවලා තියෙනවා දකින්න පුළුවන්. ඒ කෙලින්ම පිටියේ තියෙනවා ඊට අදාළ පළකය. මේක තියෙන්නේ ඔයාට පේන ලොකු පල්ලිය පැත්තේ ඉඳලා බලද්දී පේන පළවෙනි බිල්ඩින් එකේ. ඔයාට මතකද ඩීකන් බ්‍රෝඩි හදපු එල්ලුම් ගහ? ඒක තිබිලා තියෙන්නේ මෙතන. ඒ වගේම අන්තිම වතාවට ප්‍රසිද්ධිය කෙනෙක්ව එල්ලලා මරලා තියෙන්නේ මෙන්න මේ ස්ථානයේ කියලා මේ සලකුණු කරලා තියෙනවා. මේ පැත්තම ටිකක් ඉස්සරහට යනකොට ඔයාට තව වේල් හෙඩ් එකක් බලන්න පුළුවන්. මෙතනින් ලෝන් මාකට් කොටස අවසන් වෙනවා. රොයල් මයිල් තුන්වෙනි කොටස මෙතනින් පටන් ගන්නවා. මේක හඳුන්වන්නේ හයි ස්ට්‍රීට් එක කියලා. මේවට ඔයාට බලන්න පුළුවන් දේවල් තමයි පාර්ලිමේන්තු සංකීර්ණය, සෙන්ට් ගිල්ස් පල්ලිය හා ටෝල් බූත් සිරමැදුර තිබූ ස්ථානයත් මිඩ්ලෝතියන් හදවතත් ඔයාට බලා ගන්න පුළුවන්. පැරි නගරේ වඩාත්ම ජනාකීර්ණ වූ කොටස හැටියට තමයි මේ කොටස හඳුන්වන්නේ. තට්ටු 11කින් යුත් මහල් නිවාසත් ඔයාට බලා ගන්න පුළුවන්. ඉස්සර මෙතන ගින්නක් ඇති වෙලා තියෙනවා. ඒ ගින්නෙන් ඉතුරු වෙලා තියෙන්නේ මේ පල්ලියත් පාර්ලිමේන්තු ගොඩනැගිල්ලක් පමණයි. පවුල් 400කට වැඩි ප්‍රමාණයක් අවතන් වෙලා කියලා සඳහන් වෙනවා. මේ පාරවල් පොඩි නිසා ගිනි නිවන උපකරණ ඒව ඇතුළට අරන් යන්න බැරි වෙලා තියෙන බවත් සඳහන් වෙනවා. මේ මැද තියෙන්නේ බොක්ලියුච් ප්‍රතිමාව. මේ පිළිමයට ඉදිරියෙන් තියෙන පදික වේදිකාවේ ගල් කැටවලින් මොසැක් ක්‍රමයට කරපු හදවතක් ඔයාට දකින්න පුළුවන්. මේ ටෝල් බූත් කියන සිරමැදිරියත් පරිපාලන මධ්‍යස්ථානයක් මිනිස්සුන්ට ගොඩක් කරදර දීපු තැනක් හැටියට තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. මේ සිරමැදිරිය තිබුණු තැනට මිනිස්සු අනවර්ත නාමයක් හැටියට තමයි Heart of Midlothian කියලා තියෙන්නේ. මේ ප්‍රතිමාව ඉදිරියෙන් ඔයාට දකින්න ලැබෙන්නේ එන්නේ හදවත. මිනිසුන් මේ හදවතට කෙල ගහනවා. වර්තමානයේ නම් කටකතාවක් තියෙනවා මෙතනට කෙල ගැහුවම වාසනාව උදා වෙනවා කියලා. ඒක කොහොම වුණත් මේ මිනිස්සු අතීතයේ කෙල ගහලා තියෙන්නේ හිර ගෙදරට කරන පිළිකුලක් විදියටත් ඔවුන්ගේ අමහිරි මතකයන් නිසා බව සඳහන් වෙනවා. පසු කාලයක මේ සිරමැදුර කඩලා දාලා තියෙනවා. එහි මායින් සීමාව පෙන්වන්න තමයි මේ පිත්තල ගල් කැට තියලා තියෙන්නේ. මේ දින තියෙන පිත්තල කැටවල ලියලා තියෙන්නේ මේ ටෝල් බූත් සිරමැදුර හදපු කඩපු වර්ෂයන් කියලා සඳහන් වෙනවා. මේ ඉදිරියෙන් තියෙන්නේ සෙන්ට් ගිල්ස් පල්ලිය. ඉතින් මේකෙන් එහා පැත්තේ ඔයාට පරණ පාර්ලිමේන්තු ගොඩනැගිලි බලන්න පුළුවන්.
අපි සැලසුම් කරලා තිබුණේ 5 වෙනකොට කාසල් එක බලලා ඉවර කරන්න. ඊට පස්සේ කැමරා ඔබ්සිකෝ අත්දැකීමත් ලබලා රොයල් මයිල් එක දිගේ ඇවිදලා ස්කොටිෂ් පබ් එකකින් කෑම කාලා බස් ටුවර් එකකුත් යමු කියලා තමයි අපි ප්ලෑන් කරන් හිටියේ. ඒත් අපේ යාළුවෝ දෙන්න කාසල් එකකින් එළියට ආවෙම බඩගිනි කියාගෙන රොයල් මයිල් ගමනේ අවසානයේ පිනිපිනි තියෙද්දි අපි අපේ ගමන නවත්තලා කෑම කන්න තීරණය කළා. නෑ ඒ පැත්තේ මොකක් කඩවල් තිබුණේ නෑ එනකොට. Ahora que ya no tiene. මේක බලමු. මේ අවට තියෙන කිසිම පබ් එකකින් අපිට කෑම ගන්න බැරි වුණා. මේවට එන්න කලින් අපි බුක් කරලා තියෙන්න ඕනේ. සෙනග හොඳටම පිරීලා. ටේබල් එකක් ගන්න අඩුම තරමේ පැය දෙකක්වත් ඉන්න වෙයි කියලා ඔවුන් අපට කිව්වා. රෙස්ටොරන්ට් හොයලා පාවෙච්ච අපි ගෙදර යන්න තීරණය කළා. එඩින්බරෝ නගරය හදිස්සිය බලන්න පුළුවන් තැනක් නම් නෙමෙයි. මේකේ ලොකු ඉතිහාසයක් තියෙන නිසා හොඳටම සැලසුම් කරලා තමයි එන්න ඕනේ. නැත්නම් ගොඩක් දේවල් අපෙන් මගහැරෙනවා. එඩින්බරෝ කාසල් එකේ දවල් එකට වෙඩිල්ලක් පත්තු කරනවා. ඒකත් බලන්න ඕන දර්ශනයක්. අපි ආපහු ආවෙත් වෙස්බෝ පාරෙම තමයි. මේ පාරේ තිබිලා අපිට මෙක්සිකන් රෙස්ටොරන්ට් එකක් හම්බ වුණා. පැය භාගයක් විතර හිටියට පස්සේ අපිට ටේබල් එකක් හම්බ වුණා. අපි 4 දෙනාගේ කෑම බීම වලට පවුන් 150ක් විතර වියදම් වුණා. මේක චමත් බලෙන්ම ගෙව්වා. කෑම කාලා අපි කෙලින්ම ගියා කාර් පාක් එකට. පාකින් ටිකට් එක ගෙවද්දී ඔවුන් අපෙන් පවුන් 36ක් අය කරගත්තා. අපි එළියේ හිටියේ පැය 5ක පමණ කාලයක්. ඉතින් කාර් පාක් එකක් හැටියට මේ මුදල ඉතාම අසාධාරණ මුදලක් කියලා තමයි අපිට තේරුනේ. මේක තමයි කාසල් එකට ළඟම කාර් පාක් එක. මේක NCP කාසල් ටෙරස් කියලා තමයි හඳුන්වන්නේ. ඔයාලත් ඔයාලගේ වාහනේ මෙතන නවත්තලා එඩින්බරෝ කාසල් එක බලන්න ඉන්නවා නම් ඒ ගැන දෙපාරක් හිතන්න කියලා මම ඔයාලට පුංචි මතක් කිරීමක් කරනවා. මම කිව්වනේ අපි දන්නේම නැතුව no entry road එකකට ගියා කියලා. ඉතින් අපි ට්‍රිප් එක ඉවර වෙලා මේ දඩේ එනකම් බලාගෙන හිටියා. වාසනාවකට ඒ දඩේ අපිට ආවේ නැහැ. අපි දවස් 3ක් ස්කොට්ලන්ත හිටියා. මේ ට්‍රිප් එකේ වීඩියෝ එකත් එඩින්බරෝ බලකොටුවේ විස්තර සහිත වීඩියෝ එකත් ඔයාලට බලන්න ඕනේ නම් ඔයාට කරන්න තියෙන්නේ දැන්ම මගේ channel එක subscribe කරලා bell icon එක ඔබලා තියෙන එක. මම මේ වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එකක් එනවා අලුත් වීඩියෝ එකක් ආවා කියලා. මේ වගේ අලුත්ම අත්දැකීමක් සමග අපි ඉක්මනින් හමු වෙමු. ස්තුතියි. නැවත හමු වෙමු.